ශුභ දවසක් වේවා ප්‍රිය අසන්නිනී. මේ පාස්ටර් නෙවිල් දිනපතා ඔබ වෙත ගෙන එන ආස්කමේ වචනයයි. අද ජූලි මාසේ 7 වෙනිදා 2024 වර්ෂයේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් මම ඔබට පළමු ආශිර්වාද ගෙනෙනවා. ප්‍රියදරු දරුවනි, අද ජීවනයේ කෑම නික්මයන් පොතේ 17 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි වගන්තියෙන් මෙනෙහි කරන්ට යනවා. අපේ තේමාව මේ මාසේ ජයග්‍රහණය මට සතුයි කියන එක තමයි. අපි අද දවසේ බයිබලයේ බලමු නික්මයාම 17:15 කියනවා, මෝසෙස් පූජාසනයක් ගොඩනගා ඊට ජෙහෝවා නිසි නැත්නම් වරන් ඇතුලේ ස්වාමින් වහන්සේ මාගේ දජය යන නම තැබීය. උන්වහන්සේ තමයි මගේ ජයකොඩිය, දෙවියන් වහන්සේ තමයි මගේ ජයකොඩිය කියන කතාව තමයි මේ ස්ථානයේ කියවෙන්නේ. මේක කොහොමද උනේ? ඉතින් ඔබයි මමයි කරන්ට යන්නේ අපි මෙනෙහි කරන එක නැත්නම් අපි කියවන්න යනවා. නික්මයාම 17 පස්වෙනි වගන්තියේ විතර කියවලා පටන් ගන්නකොට අපිට තේරෙනවා මේකේ සතුරා අමලෙක් කියන සෙනඟ ඊශ්‍රායල් කියන සෙනඟත් සමග යුද්ධයක් තියෙනවා, සටනක් තියෙනවා. ඒ සටනේදී මෝසස් කියනවා මම කන්ද උඩට යනවා, මම සරයටි අරගෙන යන්න යනවා. යෝෂුවාට කියනවා, යෝෂුවා නුඹ සටන් කරපන්, දෙවියන් වහන්සේ අපිට ජයග්‍රහණය දෙයි කියලා. නමුත් ප්‍රශ්නයක් එනවා, මෝසස් අත් උසන් ඉන්නකම් බයිබලයේ කියනවා ඊශ්‍රායල්වරු ජයග්‍රහණය කරා. නමුත් අස් අත් පල්ලයට දාපු ගමන් මොනවාද වෙන්නේ? අමලෙක්වරු නැත්තම් සතුරා ජයග්‍රහණය කළා. එතකොට ආරෝන් සහ හූර් කියන දෙදෙනාව අරගෙන ගිහිල්ලා ඒ දෙදෙනා දෙපැත්තෙන් මෝසස්ගේ අත් දෙක ඔසවන් ඉන්නකොට ජයග්‍රහණය කරා. ඒ 13 වෙනි වගන්තියේ අපිට කියනවා ඊශ්‍රායල් ඒ සතුරාගෙන් ජයග්‍රහණය කරා කියලා. 14 කියනවා ඒ නිසා නුඹ ගලක් තියන්න කියලා ওই ස්ථානයේ. නමුත් 15 තමයි අපිට අද කියන්නේ මොකද්ද? මෝසස් පූජාසනයක් ගොඩනැගුවා. ඉතින් අද අපිට තියෙන පාඩම මේක තමයි. අද පාඩම අපිට කවුද ජයග්‍රහණය දුන්නේ, ගැළවීම දුන්නේ කවුද? දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ නම මොකද්ද? මෙතන කියන විදිහට ජෙහෝවා නිසි නැත්නම් ජෙහෝවා තමයි මගේ ජයකොඩිය. උන්වහන්සේ තමයි මගේ ජයකොඩිය. අපිටත් මේ වගේ ස්ථානයක් තියෙනවද? ගෙදර ස්ථානයක් තියෙනවද? ජයකොඩියක් කියන ස්ථානයක් තියෙනවද? ඔබට ස්ථානයක් තියෙනවද ගිහිල්ලා කියන්න? ස්වාමිනී, ඔබ තමයි මගේ ජයකොඩිය, ඔබ තමයි මගේ පවුලට ජයග්‍රහණය දුන්නේ, ඔබ තමයි මගේ පවුලට ගැළවීම දුන්නේ, ඔබ තමයි මට ඔබ වහන්සේව දැනගන්න සැලැස්ුවේ, ඔබයි මගේ ජයග්‍රහණය, මම යන හැම තැනකම ඔබ මා සමග ඉන්නවා, මාත් එක්ක මා සමග සටන් කරනවා, සටන් වලින් මට හැමතිස්සෙම ඔබ ජයග්‍රහණය දෙනවා කියලා ඔබටත් පුළුවන්ද මෝසස් වගේ අල්කාරයක් ගොඩනගන්න? අන්න එකයි මගේ අදහස. සුද්ධ වූ ආත්මයන් වහන්සේ ඔබගෙන් ඉල්ලන්නේ ඔබට පුළුවන් දල්තරයක් හදලා දෙවියන් වහන්සේට හැම ගෞරවෙම දෙන්න.